අද අපි රිවිව් කරන්න යන්නේ Fantech කියන බ්‍රෑන්ඩ් එකේ Mcx01 professional condenser microphone එක. මේ box එකේ ඉදිරිපස විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා RGB illumination, USB interface අඩංගු කරලා තියෙනවා කියලා. ඒ වගේම මේ microphone එක නිර්මාණය කරලා තියෙන්නේ cardioid polar pattern එකකින්. මේ box එකේ දකුණු පැත්තේ features voice chat, vocal recording, PC, karaoke, live streamers, live YouTubers කියලා සඳහන් කරලා තියෙනවා. මේක compatible with Apple Mac PC, Windows PC දෙකටම support කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. හරි, අපි දැන් බලමු මේ box එකේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම pop filter එක තියෙනවා. ඊළඟට ස්ටෑන්ඩ් එක මවුන්ට් කරගන්න යූස් කරන කැරලක් තියෙනවා. ඊළඟට ස්ටෑන්ඩ් එක. ඊළඟට අපේ කන්ඩෙන්සර් මයික්‍රොෆෝන් එක. මම මේක පැත්තෙන් තියාගන්නවා දැන්ට. ඊළඟට කේබල් එක සුපුරුදු පරිදි Fantech ලගේ thank you card එක. ඒ වගේම user manual එක බලා ගන්න පුළුවන්.